ඇත්තටම මම මේ තරඟයට ආවේ කවුරක් හිතුව නැති හේතුවක් හින්දා. ඒක ඇත්තට මගේ යාළුව පිරිසක් මට මතකයි දුරකථන නැවතුණක් දීලා ලක්ෂපති වලින් කතා කරන විදියට කතා කරලා මාව මේ ලක්ෂපතිකින් තෝරගත්තා. රෝහලෙන් විශේෂ වැඩසටහනක් තියෙනවා තෝරගත්තා. ඒකට කැමතිද කියලා ඇහුවා. මට තේරුණා මොකක් හරි වෙනසක් තියෙනවා මේ කතා කරන විදිය. මොකද මම කලින් තරඟයකට සහභාගී වුණා. සීසන් 7 වලදී ආවා. ඔව්. ඊට පස්සේ මමත් හා කිව්වා. පස්සේ හොයාගත්තා ඉතින් ඒගොල්ලෝ මොකද කිව්වා මෙහෙම මේ විහිළුවක් කරේ කියලා. මට හිතුණා මට ඔය චැලෙන්ජ් කරගන්න. ඔව් ආයන්. ඔව් ෂීට් එකට එනවා. එනවා. හරි එනවා. දැන් ආවා. දැන් ආවා. කොහොමද මේ ඒගොල්ලෝ විහිළු කරනවා කියලා හිතුනේ? ඇත්තටම මගේ අධ්‍යාපන සුසුකම් ඇහුවා. ලක්ෂපතිගෙන් එහෙම කතා කරාට මට මතක නැහැ අධ්‍යාපන සුසුකම් එහෙම කියන්නේ දුරකථන මාර්ගෙන් එහෙම අහන්නේ නැහැ නේ. අපේ මොනා හරි දක්ෂකමක් තියෙන හින්දනේ අපි තෝරගත්තේ. මේ එහෙම ඇහුවා. මට ඉතින් පොඩි සැකයක් ආවා. මමත් ඉතින් පොඩි රඟපෑමක් කරා. හොඳයි මම එන්නම් කියලා. ඒකට මේ චැලෙන්ජ් කරන් තමයි මම ආවේ. හරි. දැන් මම කියන්නේ වතී ඔන්න මම ඔන්න මම ආවා. ආ මේ අර මොන ඒකකයේද වැඩ කරනවයි කියලා කිව්වේ? ස්නායු ශත ඒකකයේ දෙඩි සත්කාර ඒකක දෙකෙහි නියුරෝට්‍රෝමා. නියුරෝට්‍රෝමා කියන්නේ මොකක්ද? නියුරෝට්‍රෝමා කියන්නේ සර් දැන් ඇත්තටම ඇක්සිඩන්ට් සර්විස් එකටම සම්බන්ධයි. මොළය හා සුෂුම්නාව ආශ්‍රිත හදිසි අනතුරු වලට ලක්විච්ච රෝගීන් තමයි අපේ මේ යුනිට් එකට එන්නේ. ඉතින් ඇත්තටම ගොඩක් වෙලාවට අපිට සතුට හිනාව වගේ දේවල් දකින්න අමාරුයි. මේ මේ සේවකන ගොඩක් වෙලාවට දකින්න තියෙන දුක මිනිසුන්ගේ සන්තාපේ. ඒ දේවල් තමයි අපි ඒ දේවල් එක්ක ජීවත් වෙන්නේ. ලියන කියන ගනුදෙනුත් එක්ක නෙමෙයි. අපි රෝගී සත්කාරයේ වෙනින් බැඳී සිටිනවා. ඔවුන්ගේ මානසික හැඟීම් එක්ක සමයි ගනුදෙනු කරන්නේ.